පහරක්. අල්ලන්නේ කණින්, අල්ලන්නේ කණින්. Yeah. දිලිසෙන්නේ ටෝක් දාලා කපන් යන්නේ බ්‍රෝ කාලා. ඉස්සර වගේ නම් කපන්න ආස නෑ වෙන්න උන්ගේ පා දාලා. උඹ දන්නේ පොඩ්ඩයි රැපර් නම් රිද්දයි. වෙන ඒවා වගේ නෙමෙයි මේ අහලා උඹට නම් රිද්දෙයි. සෙල්ලමක් නෑ අපේ ජීවිතේට තියෙන එක ගිත්තයි. උඹ දන්නේ පොඩ්ඩයි මං ගැන රැපටම අපි පිත්තයි. පිටගත කපනවා ඕන එකෙක්ව මම නම් රැප්පෙන්ම. අඩි 6ක් යට වැළලෙන්න අසන වරෙකෝ ඩිස් එක. එරා උඹ දන්නේ පොඩ්ඩයි මං ගැන මොනවද? අහපන් මේක තමයි මගේ වර එක පිට ආවේ කඩන් යන්න. ඒක අහන්න අහලා කපන් යන්න මෙන්න. මේ වාරේ අපිට දුන්නට වැඩක් නෑනේ උඹගේ මෙන්න. සෙල්ලම තිබ්බට අඩිය ගානේ වැටුණ ලාවට. තියෙන අඩියේ මට නම් පාවේ යන්න බරාවට. අපායේ වැටුනේ මම ආවේ මාරයාගේ නැගිටලා ආයෙට. උඹත් එක්ක වැදුනා කියලා ඩිස් නෑනේ මගේ ලාවට. උඹ බත් කවන්න හැදුවේ මටද? අහපන් මේක වාරේ උඹට නම් පොඩි උන් වගේ වෙන්නේ නෑ සබන කායේ. නයි නටන්න නටෝපන් උඹේ නය එකට පිම්ම ගැව්වේ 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 කව්. ඔව් පොඩි ළපැසි වුණත් හුත්තෝ රැපට ගහනවා ඩිස්. මන්ට නම් වදන්න ඕනේ කිස්. උඹලා හිතන් ඉන්නේ හෙන විස්. උඹ කොළඹ කියලා ලොකුද බොලා මම මීගමුවේ රැප කරොත් උඹගේ ඔළුවේ කපන්නේ දාල් කැරිය පොළුවේ. ගැහුවොත් කප දාන්නෙම රැප හිතන් ඉන්නේ පෙන්නන්න ට්‍රැක. උඹට පයින් එකෙම ට්‍රැක රැපට හදලා ඉන්නෙම මම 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 රැපට හදලා ඉන්නෙම මම. බොලා දන්නේ පොඩ්ඩයි රැපට අහලා රිද්දයි. ඊට කලින් හිතයි වැටෙන කලෙම විද්දයි. උඹේ මගේ ටෝක් බලා ගනින්කෝ එන්නේ බ්‍රෝ. අඩියෙන් අඩිය තියලා ආවේ මෙතනට මම නා ඩ්‍රෝ. උඹලා වගේ වෙන උඩට යද්දි වල කපන්නේ නෑ. වැටුණත් අඩියේ වෙන්නේ නෑ. වචන දාලා යන්නේ නෑ. අපි කැපුණත් බොලව මරලා තමයිනේ යන්නේ මෙතනින්. ටෝක් දැම්මට අදාළ නෑ. කපනවා කරුවා මෙතනින්. පස්සෙන් ආවා දෙනකට අලලා කනින්ම පෙනන්න බ්‍රෝ. එකෙම කපනවා ඩ්‍රෝ. අල්ලන්නේ අසන්න වෙනෝගේ ඩ්‍රෝ. පස්සේ දුන්නා අද අල්ලා යන කඩින් පමා කරා මගේ වදන් අහලා උඹත් යන්නේ වෙන්නේ කපන් බස දෙන්නේ සෝ අල්ලන්නේ කෝ අහලා බලපන් මගේ බ්‍රාස් එන්නේ කෝ යන්නේ බ්‍රෝ අහලා බලපන් මගේ බස පස්සට යන්නේ දුම ඇදලා ආසට පවුනත් වැටෙන්නේ හස්ස නෑනේ ලාවට. ඩිස් තමයි මේවා ආව වදනේ මේ ගානට. පුළුවන් නම් අල්ලලා බලපන් මාව ලාවට. අපි නම් දැම්මා ගොඩක් උන්ට ලොකු ටෝක් බොලා. දන්නේ මගේ චුට්ටයි අහලා බලපන් මේක හොලා. හොලන්නේ ලංකාව ළඟදිම ෂැඩෝ රැපර්. එකෙන්ම දෙන්නේ උඹලට යන්න වෙන්නේ නැතුව අපක් මේක සෙල්ලම රැපට තීබ අඩිය ගානේ වැටෙන දේවල් මම තියෙන උඹගේ ඔය රිදෙන වචන මට මදිද? බොලට පුළුවන් නම් මට කොච්චර පුළුවන්ද? අස නෑනේ තියෙන අඩියට තියෙන ටින වැටෙන ගානේ නැගිටින හියර්. උඹගේ ඔය දියර් වැටෙන්නේ මගේ සියර්. මං අත කැපුවත් මගේ තියෙන සිංහල ලය උඹ තියන්න බෑනේ මගේ ළඟින්වත්. ඩිස් කරොත් යන්න වන්නේ දාලා ඇපෙන් බං. උඹට පුළුවන් නම් කරපන්කෝ රැපෙන් මං. මම ෂැඩෝ හෙල රැප් පොතේ එකෙක් බං. මේක ටෝක් දැන් ෆ්‍රෝක් එකේ සෙල්ලම ඩ්‍රෝ අල්ලගත්තේ මුගේ ඩ්‍රෝ. උඹ දන්නේ මගේ ඩෝ මම මැද ඇගිල්ල දික් කර උඹට කැපෙන්න බ්‍රෝ. පුළුවන් නම් මේ රැපට කරපන් ඩිස් ඩෝ. උඹ සාක් උඹ ඩොග් උඹට හිතන් ඉන්නේ ලෝඩ්. උඹ දාන්නේ පක ඩෝ රැපට පුළුවන් නම් සෝ උඹ දෙන්නේ මඩ ඩිස් අල්ලන කනෙන් උඹගේ හිස්. ඒක තමයි ඉන්නේ හුතු තෝගේ රැප් ගණන් ගන්න නැතු පූ. Yeah, yeah.